පාර වගේ පෙන්න මාලිමාව හදන්නේ කිව්වේ තමගේ නිවසිතු මාලිගාව ගහන්නේ මෝඩු පාර හදන්නයි හැකියාව සිතුවිලි එක ඇඟේ හිතක් වෙයි වේදනාව මවරු පියවරු පසුව මුඩි ගුරුවරු හැමදාම අසල ජීවිතේ අපේ දෙවිවරු. ඔව් දැනගත තම දේ ප්‍රශ්න වලට පිළිතුරු කැප වෙන්නේ නිතර හදන්න අපේ තනතුරු. නිදවන්න එපා උරු කිස් කාගේ කවදාවත් කටපාඩම් දීපු ඕව දැන් අපිට හැමදාම අඳුරෙන් අඳුරට නෙවෙයි අඳුරෙන් එළියට යන්න කිව්වා හැමදාම ගීතත් එක්ක පෙරටම. දැන් මේ විනාව වයන්නේ මම සංගීතෙ මෙන්න අපි කවදාවත් මුදල වගේ සංසාරේ. මල් පිපෙන්නේ ඇගේ දැනුමින් කාන්තාරේ. අපේ ගුරුතුමා තාමත් යන්නේ ඉස්කෝලේ. අනංගී නුඹ මා යන මාවත එළිය කරා මගේ ගුරුතුමනි. නුඹ යන මාවතේ රන් මල් පොතේ නිමක් නොමැති ඒ දැනුම් සයුරේ. පහනක් වී නුඹ මා යන මාවත එළිය කරා මගේ ගුරුතුමනි. වඳිනෙමි දෙපාද දින මෙලෙසට නුඹ මගේ ජීවිතයට කළ දෙවි දේ. අපේ ජීවිතේ මග තියෙන්නේ බාධක නවතින්න බලන්න හොයන්න එපා සාධක. කියලා දුන්නේ පුතේ හැදියාවයි අංක එක යන්න ඕනි හැමදාම නිවැරදි තනි පාරක. උනන්දුවක් නෑනේ කොල්ලෝ හැම වෙලේ දැඟලිල්ල කොච්චර බැනුම් ඇහුවත් පොඩි කෑවත් අදින් සැලකිල්ල. මේ වැර ගුරු බසින් නොව දැන් නැතිමත් සිත සැනසිල්ල. දෙවෙනි මාව ඇය මේ හදවතේ ඇඳුණු මං ගලපන්නේ වචන කියලා දුන්න අකුරු. ඔව් දැනගත යුත්තේ ගොඩක් වටින කරුණු මේ හැමදේම හැමදාම පවතින්නේ නැතිලු. යන්න හරි පාර වගේ පෙන්නලා මාලිමාව හදන්න කිව්වේ තමන්ගේ සිහින සිතු මාලිගාව. ගහන්නේ කෝටු පාර හදන්නයි හැදියාව සිතුවිලි එක ඇගේ හිතත් වෙයි වේදනාව. මවරු පියවරු පසුව උඩින් ගුරුවරු හැමදාම අසල ජීවිතේ අපේ දෙවිවරු. ඔව් දැනගත තම ප්‍රශ්න වලට පිළිතුරු කැප වෙන්නේ නිතර හදන්න අපේ තනතුරු. දැන් මේ විනාව වයන්නේ මම සංගීතෙ මෙන්න අපි කවදාවත් මුදල වගේ සංසාරේ. මල් පිපෙන්නේ ඇගේ දැනුමින් කාන්තාරේ. අපේ ගුරුතුමා තාමත් යන්නේ ඉස්කෝලේ..